එකක්වත් අපිට ඕන විදිහට වෙන්නේ නැහැ. බුදුවරු කොහොමද පැහැදිලි කරේ? අචින්තිතම්පි භවති චින්තිතම්පි විනස්සති. මේ ලෝකේ කවදාවත් හිතන දේ වෙන්නේ නෑ. වෙන දේ හිතා ගන්නත් බෑ. එහෙම නෙමෙයි. ඕක අපි දන්නවනේ. මොකක්ද අපි කියලා මේ ලෝකෙ වෙන්නේ? තුසිත විමානේ මේකේ හැම එකක්ම වෙනස් වෙනවා. නැද්ද? සාදු වඳිමි මොකක්ද වෙනස් වෙන්නේ? ගෞතම සමිඳ. දරුවෝ වෙනස් වෙනවා. කියනවා නේද? සසර බැන්ද ගමන් පවුල් දෙදරනවා කියලා. බව දැනගත් ඒක මේකේ හැටි. සසර පුරා මේ ලෝකේ හැම එකක්ම වෙනස් වෙනවා නම් හැරදා. අපි නඩත්තු කරන අපේ ළඟම තියෙන වස්තුව මොකක්ද? අතිර භවයේ අපේ ඇඟ, අපේ ශරීරය නේ. සුව සොයලා ඒ කෙස් ටික වෙනස් වෙන්නේ නැද්ද? සමිඳුනිත් වුණා. මම මේ කියන්නේ බාහිර පැත්තකින් තියලා අපි.